හොඳයි, සුබ දවසක් කියලා ආරාධනා කරනවා මගේ YouTube channel එකට. ඔයාගේ ගෙදරටත් මේ වගේ ලස්සන මල් පෝච්චියක් තියෙන බැකට් එකක් හදාගමු ගෙදරදීම. බලන්න හරිම ලේසි. මේ බැකට් එක මේ විදිහට ලී කෑල්ලක් අරගෙන යතු ගාලා අපි මේ විදිහට තින්ත ආලේප කරගෙන බැකට් එකට සවි කරගන්නවා. බලන්න තින්ත ආලේප කරගත් පසු දිස් වෙන ආකාරය. ඔබට අවශ්‍ය නම් මම සූදානම් ඔයාලගේ ගෙදරටම මේ වගේ ලස්සන මල් පෝච්චියක් තියෙන බැකට් එකක් සුළු මුදලකට එවන්න. ඔබට අවශ්‍ය නම් පහත සඳහන් දුරකථන අංකයට දැම්ම කෝල් එකක් සඳහන් කරන්න. ඉතාමත් සුළු මුදලකට මෙම ලස්සන මල් පෝච්චි තියෙන බැකට් එක ඔබලගේ ගෙදරටම අරන් එන්න මම සූදානම්.